සුබ දවසක් කියලා පිළිගන්නවා සේල් හෝම්ලෑන්ඩ් YouTube channel එකට ඔබ සියලු දෙනාම. අද අපි අරගෙන ආවේ හංවැල්ල දිද්දෙනිය ප්‍රදේශයේ තියෙන නව නිවසක්. පර්චස් 4යි 5ක් තියෙනවා. නල ජලය, තෙකලා විදුලිය තියෙනවා. කාමර දෙකක්, කුස්සිය, සාලය, ස්තෝප්පුව ඇතුළුව බාත්රූම් තියෙනවා. සින්නක්කර ඔප්පු තමයි තියෙන්නේ. කොළඹ නගරයට විනාඩි 30න් ළඟා විය හැකි. මෙහි මිල ලක්ෂ 40ක් කියලා තමයි පැවසුවේ. වැඩි විස්තර දැන ගැනීමට දුරකථන ඇමතුමක් ලබා ගන්න. මෙම නිවස තියෙන්නේ මීගම කුරුණෑගල 34 පාරට සහ කොළඹ කුරුණෑගල 5 පාරට කිලෝමීටර් 1ක් දුරින් නාරම්මල ගිරිඋල්ල අතර මැටියගනේ ප්‍රදේශයේ තමයි තියෙන්නේ. පර්චස් 28ක් තියෙනවා. මෙම නිවසේ කාමර එකක්, සාලය, කුස්සිය තියෙනවා. මෙහි මිල ලක්ෂ 25ක් කියලා තමයි පැවසුවේ. වැඩි විස්තර දැන ගැනීමට දුරකථන ඇමතුමක් ලබා ගන්න. මෙම නිවස තියෙන්නේ මීගම කුරුණෑගල 34 පාරට මීටර් 250ක් දුරින් අතුරු බස් මාර්ගයට මුහුණලා තමයි තියෙන්නේ. පර්චස් 10ක් තියෙනවා. මෙම නිවසේ කාමර එකක්, සාලේ, කුස්සිය, ස්නාන කාමරයක් තියෙනවා. මෙහි මිල ලක්ෂ 35ක් කියලා තමයි පැවසුවේ. වික්‍රමශිලා ජාතික පාසලට මීටර් 500යි. ගිරිඋල්ල නගරයට කිලෝමීටර් 1යි. ආපදා කිසිවක් නොමැති බව තමයි පැවසුවේ. වැඩි විස්තර දැන ගැනීමට දුරකථන ඇමතුමක් ලබා ගන්න.